සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මම ගන්න මයිෂන්ලි පෙන්වන්න ඉස්ස වඩේ හදාගන්නේ කොහොමද කියලා. අපි මුලින්ම බලමු ඒකට අවශ්‍ය කරන දේවල්. මම අවශ්‍ය කරන කඩලා පරිප්පු ග්‍රෑම් 400ක් විතර. මම මේ කඩලා පරිප්පු ටික පැය දෙකක් විතර වතුර පෙඟෙන්න තියලා වතුර පෙරාගෙන ලෑස්ති කරගෙන තියෙන්නේ. ඊළඟට මම එක වඩේකට ඉස්ස දෙන්න ගන්න වැක්මකට ඉස්ස ටික ලෑස්ති කරගෙන තියෙනවා. ඊළඟට මම ලෑස්ති කරලා දෙනවා. කැලියට කපාගත්තු ලුණු වැඩි එකමාරක් තා. කැලියට කපාගත්තු අවමගිස් කරලා 4ක් විතර. ලෑස්ති කරලා දෙනවා. කැලි මිරිස් තියෙන දෙකක් තුනක් අතර. මිරිස් කුඩු තේ එකක්. තලාගත් ඉඟුරු කෑල්ල. අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු. සූදුරු තේ දෙකක් තුනක් අතර. අවශ්‍ය ප්‍රමාණයට දෙහිස්ම චොප් කරගත් කරපිංච කොළ. ඊට අමතරව මම ලෑස්ති කරලා දෙනවා. අවශ්‍ය ප්‍රමාණයට වතුර. පාන්පිරි මේසෙ දෙකක් තුනක් අතර. බැට ගැනීමට අවශ්‍ය තරම් තෙල්. අපි දැන් බලමු කොහොමද මේ ඉස්ස වඩේක හදාගන්නේ කියලා. කඩලා පරිප්පු ටික අමරගෙන කලින් මුලින් මම කරන්නේ වෙනම වාදනයකට දෙහිස්ම තලාගත් ඉඟුරු අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු සහ මිරිස් කුඩු ටික දාගන්න. ඊට පස්සේ මම මේක හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ මම කරන්නේ ඉස්ස ටිකක් මේ භාජනයට දාගෙන හොඳට කලවම් කරගන්න. දැන් මේ ඉස්ස ටික විනාඩි 15ක් විතර හොඳට සීසන් කරගන්න ඕනේ. ඊළඟට මම කරන්නේ මේ පාන් පිරි ටිකට අවශ්‍ය ප්‍රමාණයට වතුර දාගෙන තික් බැටර් එකක් හදාගන්න එක. මේ විදිහට තික් බැටර් එකක් හදාගත්තට පස්සේ අපි දැන් බලමු කොහොමද කඩලා පරිප්පු ටික අමරගන්න කියලා. මේ විදිහට වතුර පෙරාගත්තු කඩලා පරිප්පු ටික මේ විදිහට ෆුඩ් ප්‍රොසෙසර් එකකට දාගෙන සම්පූර්ණයෙන්ම අමර ගන්න ඕනේ. මේ අමර ගන්නකොට වතුර පාවිච්චි කරන්න ඕන නැහැ. මේ විදිහට බාගෙන අමර ගත්තට පස්සේ ඊට පස්සේ මම කරන්නේ කැලියට කපාගත්තු ලුණු ටික දාගෙන අහව පරස් සම්පූර්ණයෙන් අමර ගන්න එක. මෙන්න මේ විදිහට අමර ගත්තට පස්සේ ඒකට මම එකතු කරනවා කරපිංච අමු මිරිස් පැලි මිරිස් සූදුරයට සහ අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු. දැන් මේක හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ පරිප්පු මිශ්‍රණය මෙන්න මේ විදිහට බෝලයක් වගේ හදාගන්න. පැතලියට එන විදිහට ෂේප් එක හදාගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට බැටර් එක ගාගෙන ඉස්ස දෙන්නේ තියාගන්න ඕනේ. මෙන්න විදිහට වඩේ හදාගත්තට පස්සේ ඊට පස්සේ මේක අඩු ගින්දරේ වැත ගන්න ඕනේ.
මේ විදිහට විනාඩි 3ක් විතර බාගට බැදගත්තට පස්සේ මම මේ වඩ එක තෙල් වලින් අයින් කරගන්නවා. මේ විදිහට වඩේ ටික සේරම බාගට බැදගත්තට පස්සේ මම දැන් අහපුවා මුලින් බැදගත්ත වඩේ ටික දෙවෙනි පාර බැද ගන්නවා රන්වන් පාට වෙනකම්. මෙන්න මේ විදිහට රන්වන් පාට වෙන්න බැදගත්තට පස්සේ අපි දැන් බලමු කොහොමද මේ වඩේ එක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉස්ස වඩේ හදාගන්නේ. ඉතින් ඔයගොල්ලෝට පුළුවන් මෙන්න මේ විදිහට ගෙදරදීම ඉස්ස වඩේ හදලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.